අයිබෝන් කියල පිළිගන්න ඔයගොල්ලෝ හැමදෙනාම හිටියම් YouTube channel එකට. අද මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉංජිනේරු තාක්ෂණ වේදය හදාරන සහ ඒ වගේම විශ්වවිද්‍යාල අධ්‍යාපනය හදාරන ඔයගොල්ලෝ හැමෝටම ඉතාමත්ම වැදගත් වෙන ඉලෙක්ට්‍රොනික්ස් ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් යෙදවුමක් ගැන කතා කරන්න. ඉතින් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක ක්ලික් කරපුවහම ඔයගොල්ලොන්ට පළවෙනිටම දක්නට ලැබෙනවා මෙන්න මේ වගේ වින්ඩෝ එකක්. මේ වින්ඩෝ එකේ ඔයගොල්ලොන්ට මුලින්ම ඩිස්ප්ලේ වෙන්නේ මෙතන තියෙන්නේ RLC සර්කිට් එක. ඉතින් මේ වින්ඩෝ එකේ වම් පැත්තේ උඩ කෙළවරේ ඔයගොල්ලොන්ට දක්න ලැබෙනවා මෙන්න මේ ෆයිල්ස් කියන කොටස. මේ ෆයිල්ස් කියන කොටසෙන් ඔයගොල්ලොන්ට පළවෙනිටම පුළුවන් මෙන්න මේ වගේ new blank circuit කියන කොටස ක්ලික් කරලා අලුත් blank circuit එකක් open කරගන්න. ඒ වගේම එතනින් ඔයාලට පුළුවන් ඔයගොල්ලෝගේ පළවෙනිටම ඩිසයින් කරන circuit එක නිර්මාණය කරගන්න. හරි එහෙම නැත්නම් කලින් නිර්මාණය කරන ලද circuit එකක් මෙතන import කරගන්න. ඒ වගේම ඔයගොල්ලෝ නිර්මාණය කරන ලද circuit එකේ print out එකක් ගන්න වගේ දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ edit කියන කොටසෙන් ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලෝ අඳපු සර්කිට් එක zoom in zoom out කරගන්න ඒ වගේ ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ draw කියන කොටස මේක ඉතාම වැදගත් කොටසක්. මේ කොටසෙන් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන අලුතෙන් සර්කිට් එකක් draw කරගන්න. ඒ වගේම මේ scopes කියන කොටස හරියට oscilloscope එකක් විදිහට වැඩ කරනවා. ඒ වගේම තියෙන options ඒ වගේ ඊළඟට ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන දේ තමයි මෙන්න මේ සර්කිට්ස් කියන කොටස. මේ කොටසට ඔයගොල්ලන්ට ගියාට පස්සේ පළවෙනිටම පේනවා මෙන්න මේ වගේ සර්කිට්ස් ගොඩක්. ඉතින් මෙතන ඔයගොල්ලන්ට නිර්මාණය කරන ලද සර්කිට්ස් ගොඩක් මේ විදිහට දක්නට ලැබෙනවා. අපි පළවෙනිටම බලමු මෙන්න මේ බේසික් කියන කොටස. මේ බේසික්ස් කියන කොටසේ ඔයගොල්ලන්ට දක්නට ලැබෙනවා ohms law, resistors, capacitors, inductors, LRC circuits වගේ ගොඩක් circuits වර්ග simulate කරලා ඒවා ගැන ඉගෙන ගන්න ඔයගොල්ලන්ට පුළුවන් මේ යෙදුම පාවිච්චි කරලා. ඒ වගේම AC circuits, diodes, op amps, transistors, ඒ වගේම transmission lines ගැන පවා ඔයගොල්ලන්ට මේ යෙදුම පාවිච්චි කරලා ඉගෙන ගන්න පුළුවන්. කොහොමද සර්කිට් එකක් වැඩ කරන්නේ, සර්කිට් එකක් ඇතුලේ කොහොමද කරන්ට් එක ගමන් කරන්නේ, ඒ වගේම වෝල්ටේජ් එකත් එක්ක කොහොමද මේ සර්කිට් එක වෙනස් වෙන්නේ, ඒ වගේ ගොඩක් දේවල් ඔයගොල්ලන්ට මේ යෙදවුම පාවිච්චි කරලා ඉගෙන ගන්න පුළුවන්. මේ සර්කිට්ස් කියන කොටසේ බේසික්ස් යටතේ තියෙන ohms law කියන කොටස අපි ක්ලික් කරලා බලමු. මේ කොටස ක්ලික් කරපුවාම ඔයගොල්ලන්ට පේනවා මේ වගේ ohms law එක ඔයගොල්ලන්ට සිමියුලේට් කරලා බලන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩාක් වටිනා සර්කිට්ස් ගොඩක් මේ සර්කිට්ස් කියන කොටස යටතේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ යෙදවුම ඔයගොල්ලන්ට ගොඩක් වටිනා දෙයක් වෙයි කියලා. ඉතින් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න මේ යෙදවුමට. ඒ වගේම අලුත් සර්කිට් හදලා ඒව සිමියුලේට් කරලා ඉගෙන ගන්න බලන්න අලුත් දේවල්. ඉතින් මේ වගේ තවත් අලුත් දෙයකින් අපි හම්බ වෙනකම් සියලු දෙනාටම සුවදායි අනාගතයක්.